තියෙන්නේ සින්තටික් ගලක් ඔට්ටුවක් විදියට හදපු එකක්. බලන්න මේ සුපිරියටම හදපු ගලක්. ඔයාලට පේන ඇති සාමාන්‍ය මේ ලක්ෂ 5කට අහු වෙච්ච කෙනෙක් බිස්නස් එකට එන කට්ටිය, පතල් දාන කට්ටිය අහු වෙනවා. ඒ කියන්නේ කෝස් එකක් කරන්නේ නැහැ, බිස්නස් කරන්න එනවා. මේක හරි ලේසියෙන් ගොඩ යන්න පුළුවන් කියලා හිතාගෙන මේ ලක්ෂ 5කට අහු වෙච්ච ගලක් මේ ඔයාලට පේනවා මේ හොරිසොන්ටල් ස්ට්‍රියේෂන් මේ ග්‍රයින්ඩර් පාරවල් ටික පැහැදිලිව පේනවා. මේ H මෙහෙම මේවා වෙන්නේ නෑ. මේ ඔක්කොම මේ ගල අතට ගත්ත ගමන් මං කිව්වා මේක හදපු ගලක් කියලා. හරි. සාමාන්‍ය බිස්නස් එකට එන ආධුනිකයෙක් අනිවාර්යෙන් මේකට අහු වෙනවා. හොඳ වාක්කුවකුත් තියෙන විදිහට හදලා තියෙන්නේ. මේ තියෙන්නේ අර පේනවා තියෙන්නේ. මේ තියෙන්නේ මේ ග්‍රයින්ඩර් පාරවල් ටික. මෙහෙම තියෙන්නේ මේ H මෙහෙම පොලිෂ් වෙන්නේ නෑ. මේක පිට ඔට්ටුවක් කළු ඔට්ටුවක් විදිහට. මේක ඔයාලා මේ.